යකෝ කිරියා. අනේ කසුන් ඔයා ලස්සන වෙලා. ෆ්‍රිජ් එකකින් පලයන් යනවා. මෝඩේ යකෙන්නේ. කලවැතට කියන්න. මෙන්න මේ වරෙන් කඩ්ඩුවල යන්න. I am the servant of this village. මට හොඳ හදාගන්න පොලිස් කාරයෙක් දන්නේ නෑ. ආ මුදලාලි මාමා. වා වා එන්න එන්න. කණ්ඩුල බලාපන් අර කවුද එන්නේ කියලා. කසුන් මුදලාලි හාමුදුරුවනේ. කවුද බං අර අමුතු හැඩයක් තියෙන එක? නන්නාඳුන මුහුණු කීපයක් ඇත. ප්‍රහාරය සඳහා සියල්ල සූදානම්. ප්‍රහාරය දියත් කරන්නද මුදලාලි හාමුදුරුවනේ? පිස්සුද යකෝ? ඔන්න විරම් පැත්තකට වෙලා. මෝඩ යකෙක්. ආ මේ කසුන් ළමයානේ. ඕක හොඳ එකක්. නෑ. ආ මුදලාලි මාමා. ආ කසුන් ළමයා. කෝ කොළ පාට වීල් එක? කවුද මේ මුන් ඇවිල්ලා? මං මීට කලින් දැකලා නෑ. ප්‍රහාරය දියත් කරන්න මුදලාලි හාමුදුරුවනේ. පිස්සුද යකෝ මේ කසුන් ළමයානේ? පිස්සුද යකෝ? නෝටියා. කොළ පාට කියලා ටයර් එකක් ගියානේ මුදලාලි මාමා. මේක හී මාරු ගන්න එක ලොක්කම ආව කරනවා වගේ. පාර පාර වුණා කියනවා. ආ හරි හරි. කවුද මේ මුන් ඇවිල්ලා? මේ කුරු මං අර එක්කන් එනවා කිව්වේ. අලි වැඩි. වා වා. එන්නේ. හා. ආ කාරේ නෑ කාරේ නෑ. දෙකම කොහේ නම්? මුදලාලි. එන්න එන්න. කොහොම උඹට කියන්නේ නෑ නෑ. අනේ. ආ ආ ආ ආ. එන්න බබා. ආ බලපන් කජ්ජෝ. අනේ මුදලාලි මාමා. මුදලාලි මාමා නෙමේ යකෝ, අර අනෙක් ඇවිත් ඉන්න අනිත් උන් දිහා බලපන්. ෂුවර් එකටම මුදලාලියාගේ අලේ වැඩේට තමයි ඇවිත් ඉන්නේ. අනේ මොන අලද බං ආයෙත් අල කියනවනේ. වරින්කො වරින්කො අලේ පෙන්වන්න තව ටිකක් ළඟට යන්න. අලේ කිව්වේ මොන අලේද? අර මුදලාලි මාමේ අර අලේ වැඩි. අලේ අලේ. මේ පොඩ්ඩක් සිටි මං තේරුම් කරලා කියන්න. මුදලාලි මහත්තයෝ. අර මංගල මුදු පාල බලු සම්හම තබා ගන්න කිරි මැණික් මුතු ආදිය ඉඳන් වලෙන් කොටට ගන්න. ආ ඒ ආ මුන් නෑ ගැනද කිව්වේ? ආ කෑ ගහන්න එපා කෑ ගහන්න එපා. මේ නුවරන් මේ පැත්තට. මෙයා මුදලාලි මාමේ බොහෝම බලගතු ගුරුන්නාන්සේ. ආ බලපන් කජ්ජෝ, අරූ නම් ෂුවර් එකටම ගුරුන්නාන්සේ තමන්. අල හාරන්න මොකටද බං ගුරුන් වහන්සේලා? මේ ගෙදර හිරි යනවා හිරි. මුදලාලි මහත්තයෝ කට පොඩ්ඩක් හරින්නකො හරියට පොඩ්ඩක් ඉන්න. ආ ආ කහ දියරිනේ හදන්නේ. කො ආ කියන්න බලන්න. කො බෝට් ආ ගියා. කු මට ඈ රිදුනා. මේ ගොනෝ තෝ වගේ මීහර කෙට්ට කියනවට වඩා හොඳයි නිකන් ඉන්න එක. කවුද බං අර ඇඹරෙන එක? ඒක තමයි මං බැලුවේ. මගේ නම හොල්ගිරි වන්දා කුරුන්නා. එතකොට මේ ඉන්නේ හා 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 ඉන්නනේ මම ඒක ලතාවට කියන්න. මගේ නම හිනි බලන්නේ. බලපන්කො බං පැද්දෙන පැද්දිල්ල. ඒක තමයි සිරියාවේ බෑනේ. එතකොට මුන්නහේගේ නම මොකක්ද? මගේ නමද? නරේන්ද්‍ර චණ්ඩ සූර්යවංශලාගේ චක්කකීර්ති රාජාධි රාජවංශ. තුනදකින් අපේ අප්පට දාන්න වෙන නම් තිබ්බේ නෑ වගේ. අනේ මුදලාලි ඒක දිගයිනේ. නෑ. ඕන්න ඔය තමයි ප්‍රශ්නේ. අඩේ ආම් බලපන්කො.. කසුන් අයියක් ඉන්නවනේ. අනේ කසුන් අයියා. අර ගෝ හරකෝ කෑ ගහන්න එපා තෝ වගේ මී හරකෙක්. බය වෙන්න කාරි නෑ මුදලාලි මහත්තයෝ, කොව්වාටත් මං ගාව බෙහෙත් තියෙනවා. අනේ ගුරුන්නාන්සේ, එහෙම දෙයක් පුළුවන් නම් ඉතින් කොච්චර දෙයක්ද? ඉතින් කසුන් අයියා අපි අඳුරනවනේ. ඒ වුණාට කෑ ගහන්න එපා ගෝ හරකෝ. කෙල්ලේ කෙල්ලේ පොඩ්ඩක් මෙහාට ආවනම් මේ කසුන් ළමයා ඇවිල්ලා ඉන්නවා. කොළඹ ආරක්ෂක අඩි දෙකක් වමට. ගුරුනාථේ ආත්මෙන් නම් කුණු කරන්න එපා. ගුරුනාථේ මං මේ නිදානේ බහිරවයක් එක්ක කතාවක හුඳ. මට හිතුණා. සුන්දර අනේ තව ටිකක් හයියෙන් බදා ගන්නකෝ. මේක බෑකෝ. හොඳ නෑ. වයි ඩැඩා මොකටද මට කතා කරේ? ආ මේ කසුන් ළමයා ඇවිල්ලා ඉන්නවා. පොඩ්ඩක් කතා කරන්න. ආ නංගි. අනේ මේ ඩැඩා මට නම් බෑ ඔය එක එකත් එක්ක කතා කරන්න. මට වැඩ තියෙනවා. මම යනවා. මට ලේට් වෙලා තියෙනවා. යකෝ ඒ වගේ දුව ඔන්නක තමන් පල්ලෙහාට. කෙල්ලේ තෝ හිතන්න එපා තෝ නටන නාටකම් මං දන්නේ නෑ කියලා. උඹ දැනගනින් උඹ නරේන්ද්‍ර මුදලාලි දුව. පට්ට. දෝන්. හරි හරි. ඔව් ඉස්සරහ හරියයි. ආ හරි හරි. එහෙනම් අර අපේ වැඩේ කතා කරගත්තාම දැන්. මුලින්ම මාමේ මේ අයට ගමේ නවතින තැනක් හොයාගන්න ඕන. හැබැයි ගමේ කාටවත් සැක හිතෙන්න බෑ. ගමේ උන්ගේ වෙන්න හිතලා ඉන්න හොඳයි මුදලාලි මහත්තයෝ. මොකද මේ දේවල් මෙහෙම හදිස්සියේ කතා කරගන්න බෑ. හරි හරි හරි. ඒව මං ඔක්කොම ලෑස්ති කරලා දෙන්නම්. කණ්ඩුල මුදලාලි හාමුදුරුවනේ. අම්මට ඌ යකෝ මුගේ සද්දේ. අන්න අර ඇතුළට ගිහිල්ලා මැරිච්ච නැන්දම්මගේ පරණ ගෙදර ඇතුළට අරන් වරෙන්. එහෙමයි හාමුදුරුවනේ. අපෝ දෙයියෝ කෝපෙලා කොහෙ වහිනවත් එක්ක. කසුන් ළමයා මේ මෙව්ව මෙහෙම කතා කරන්න පුළුවන් දේවල් නෙමෙයි. මෙන්න වෙලාව අර පරණ ගෙදරට එක්කන් යන්න. අපි ඇවිල්ලා හම්බෙලා ඔය ගැන කතා කරමු. මුදලාලි හාමුදුරුවනේ. මට හුඩු යකෝ. යතුර. කසුන් ළමයා මේ යතුර. ආ දෙන්න. ආ හා හා ඉන්න. මම ගන්න ගන්න. ඔක්කො දෙන්න නේ යතුර. එහෙනම් මුදලාලි මහත්තයෝ කොහෙන් එන්න? මම උයක් ටිකක් කනවා. ආ හා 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 ඉන්නනේ. ලොකයි. ඔය ඔව්ව කන්න එපානේ. ඈ. බුලත් ටික කාපුවාම මුඛ පිළික හැදෙනවා. මුඛ පිළික? කොහෙද කො බුලත් මුඛ පිළික එන්නේ? මුඛ පිළිකා නෙමෙයි අනේ මුඛ පිළිකා. ආ. ඒවෙන් ආයි නෑ. එහෙනම් අපි ගොහින් එන්න. ආ හොඳයි හොඳයි. යා. යා. එහෙනම් මුදලාලි මහත්තයෝ. ආයුබෝවන් ආයුබෝවන්. මුදලාලි මාමේ අපි ගියා ඈ. ආ තෙරුවන් සරණයි කසුන් ළමයා තෙරුවන් සරණයි. දැන් අපි ගිහිල්ලා ඉන්න. අපි ගියා බා. ආ මචං යනවා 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 වරින් යන වරින් වරින්. කොහෙද යන්නේ? වැඩක් නෑනේ වරින් වරින් පස්සේ යන්න. ගුරුනාංශ මේ අපි දැන් යන් කොළ පාට ඇවිල්ල. අනේ කුල පාට ඇවිල්ල එක යන්කෝ අනේ. ඕන මගුලක යමන්. යමු යමු අනේ. ගෑණිත් නැති එකේ මටත් වෙන වෙන අදහස් පානවා. බෑ වැඩක් වෙන්නේ නෑ. ඕන තමයි ප්‍රශ්නේ. හෙලෝ බබා, ඔයා එනව නේද? Hey, baby, Blakaras. Come here, come here. ආ ග්‍රාමේ. අනේ රංගන. බලන් හිටපන් මොන මං පිළිවන්න උන්වහන්සේට.